සුබ දවසක් කියතිගෙන හොඳම Vibex YouTube channel එකට. ඉතින් ඔන්න අද මම ගෙනහලා තියෙන ඔයගොල්ලන්ට අලුත් ටියුටෝරියල් එක. ඉතින් මේක Filmora ම තමයි ටියුටෝරියල් එක. හැබැයි Filmora X නම් නෙමෙයි. ඒ කියන්නේ Filmora 10 එක නම් නෙමෙයි. අද මම ඔයගොල්ලන්ට කියලා තියෙනවා Filmora 11 එකේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඉන්ට්‍රොඩියුස් එකක් කරන්න හදන්නේ. ඉතින් මේනට ඔයගොල්ලෝ දන්නවා Filmora 11 එක රිලීස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම හිතුවා Filmora 11 එක ගැන ඔයගොල්ලන්ට වීඩියෝස් ටිකක් කරන්න ඕනි කියලා. ඉතින් ඔයාලට පුළුවන් Filmora 11 එක ඩවුන්ලෝඩ් කරන්න Filmora page එකට ගිහිල්ලා ඉතින් ඔයගොල්ලන්ට ඒකට බයි කරන්න වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Filmora 11 එකේ ෆීචර්ස් මොනවද අලුතෙන් ආපු ෆීචර්ස් මොනවද කියලා මේ වීඩියෝ එකෙන් බලා ගන්න. ඉතින් තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන අතට සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් එකෙන් නොටිෆිකේෂන් ඕල් කියලා දාගන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ගවර්න්මන්ට් ගන්න ගන්න පුළුවන්. ඉතින් මතකටු මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. Filmora හොයන ඉන්නවනම් Filmora අලුත් version හොයන ඉන්නවනම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ගොඩක් දෙනෙක් මගෙන් ඇහුවා Filmora 11 ගැන තරම් නැද්ද කියලා, රිලීස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔන්න මම Filmora 11 ගැන අද කරනවා. ඉතින් අපේම වීඩියෝ එකට මොළොත් දිසානයි. ඉතින් මේ තියෙන මගේ Filmora 11 එක. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මේක Filmora වෙබ්සයිට් එකට ගිහලා ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔයාලට බයි කරලා ඔයාලට මේකට සයින් ඉන් වෙලා ඔයගොල්ලෝගේ කී එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් මම ඕපන් කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට Filmora 11 එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ තමයි මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Filmora එක ඕපන් කරපු ගමන්. ඉතින් ඔයාලට මෙතන පේන Wondershare Filmora කියලා තියෙන පස්සේ create project instant mode create academy කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන aspect ratio එක wide screen කියලා තියෙනවා 16:9. ඉතින් ඔයාලට මෙතනින් වෙනස් කරගන්න පුළුවන් Filmora X එකේ වගේම. ඉතින් ඒ වගේම මෙතන new project කියලා තියෙනවා. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට පේන අලුතෙන් කොටස් ටිකක් එකතු වෙලා තියෙනවා. auto reframe, auto beat sync, ඒ වගේම PC screen, AI portrait කියලා මේ වගේ අලුතෙන් ෆීචර්ස් ටික මෙතනින්ම ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන තියෙන local project කියලා projects ටික බලා ගන්න පුළුවන්. instant project, cloud project ඒ වගේ ටික තියෙනවා. මෙතනින් මේ icons ටික තියෙනවා. ඉතින් මුලින්ම ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් Filmora 11 එක ඕපන් කරපු ගමන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන open project එකක් තියෙනවා. project එක ඕපන් කරගන්න පුළුවන්. නැත්නම් new project එකට new project කියලා දෙන්න පුළුවන්. එතකොට ඔයාව මෙන්න මේ විදිහ තමයි ඉන්ටර්ෆේස් එකට ගෙනියන්නේ. ඉතින් මේ තියෙන්නේ Filmora එකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් X එක ගැන දන්න කෙනෙක්ට මේක ලොකු දෙයක් නන් නෙමෙයි. ඉතින් ඒ වුණත් X එකට වඩා අලුතෙන් ෆීචර්ස් ටිකක් මේකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් පරණ විදිහට මෙතන media tab එක, stock media, audio, titles, transition, effect, elements, split screen ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මෙතනින් අපේ ප්‍රිවියු මොනිටර් එක බලා ගන්න පුළුවන්. මෙතෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ project media tab එක. ඉතින් ඒ වගේම අපිට මේ timeline එක තියෙනවා. ඒ වගේම timeline එකේ දැන් අලුතින් පොඩි image එකක් විතර දාලා තියෙනවා මිනිස්සුන්ට, ඒ කියන්නේ users ලට තේරුම් ගන්න. ඉතින් අපි මේකෙන් එකින් එකට කතා කරොත් ඉතින් ඔයාලට මෙතන project media යටතේ අපිට media import කරගන්න පුළුවන්. ඒ වගේම share media වෙනම තියෙනවා. එතන folder එකක් වෙනම තියෙනවා. ඊට පස්සේ sample color එකේ පොඩි effects වගේක් තියෙනවා. explosion එකක්, speed up, film, vintage ramp, green screen විදිහට තියෙන්නේ. අපිට මේක download කරගන්න පුළුවන්. ඒ වගේම sample video කියන එකට සාමාන්‍යයෙන් අපේ තිබ්බ sample videos තියෙනවා. ඒ වගේම simple green screen preset ගත්තොත් අලුතෙන් preset templates කියලා වෙනම add වෙලා තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට මේකේ විස්තර බලා ගන්න පුළුවන් කොයි වගේද කියලා. ඉතින් මේ තියෙන්නේ ඊට පස්සේ all templates. මෙතන අපිට මේ templates use කරන්න පුළුවන්. කලින් templates තිබෙන්නේ නැහැ, අඩුයි කියන්නේ මේක අලුත් version එක Filmora 11 එක තමයි ආවේ. ඉතින් මෙතනින් ඔයාලට කැමති template එකක් use කරන්න පුළුවන්. ඒක ලොකුම විශේෂත්වයක්. අපි After Effects Premiere වලට වෙනම template පාවිච්චි කරනවා වගේ මේකම ඇතුළෙම අපිට template ලබා දෙනවා. ඉතින් ඒක ලොකුම විශේෂත්වයක් Filmora 11 එකේ තියෙන. ඉතින් මේ ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන් internet connection එක connect කරලා. ඒ වගේම themes කියන ගියොත්
මේක තව තීම් සර්ක තියෙන ඉන්ටෙන්ට් කනෙට් කරන්න ඕන කනෙට් කරට පස්සේවට මේ ඩවන්ලෝඩ් කරගන්න පුළුව ඉන් තීම් සට යොත් මෙතන 104ක් ලැබෙන එකත් පොටස්වල්ට බෙදෙනවා ඔඩිය විශලයිස ඒක YouTube චැනල් ගේම් හොට් කියල තියෙන නියව් කියල තියෙන යාලුතින් ඒවලට ටැක්ස් වදිනවා අයිදිහට ඉති ස්ටොක් මීඩියා කියෙන ගියොත් මෙතන අපිට අලුතේ ග්‍රාෆි කියල තියෙන එරම ඒවගේම පික්සබේ අන්ස්පලෑශ් වලින් වගේ අපට මේච් ඩවන්ලෝඩ් කරගන්න පුලන් ඩිරෙක්් මේ කරහ ඇතු පාට පුළුවන් මෙතන ඉන්ටර් කනෙක්ෂණ කනෙට් කරගෙන මෙතන ට්‍රයිගෙන් කියෙන දෙන්න කනෙක්ෂණ එක ඔෆ් කරලා තියෙනවනම් තොට මෙතින් ලෝඩිං එනවා මෙත ජිස් ඩවන්ලෝඩ් කරගන්න ජF ඩවලෝඩ් කරපුල ස්ටිකස් ඩවලෝඩ් කරගන්න පුලන් වාලට පුල මෙතන මීම් වීඩියෝස් පවා මකින් හදන්න එතට මීම් රියස් කරන හිතන් ඉන්නන ගොඩන් ප්‍රමිය ප්‍රෝ අවශ්‍ය වෙන්න නැහැ මේ හරහම පුළුවන් අපි ස්රට බලමු කොහොම මේ කරන්න කියලා තිමට ඩවලෝඩ් දෙනවා ඒවගේම වාට පුළුවන් පික්ෂ බේකටත් යන්න මේලා මගේ ඉන්ටර් කනෙක්ෂන් එක කනෙක්ෂන් ප්‍රශ්නයක් තියෙනවා ඉතින් එක හිද ලෝඩ් බෙන්න නන්න හැ සිගනල් ස්ටන්ට පොඩි අඩුවක් තින වගේ පුල මෙත අන්ෆලෑශ් එකෙන් වගේ ඉමේජ් ඩවන්ලෝඩ් කරගන්න ඉතින් ඕඩියෝටි හාම ඕඩියදී ලොකු ප්‍රමාණයක් තියෙන ඕඩියෝස් තුරට පෙත වෙන රෙකමන්ඩ් කියන එක අතරත 500ක් තියෙනවා ඒවගේම වටස් නිව් කියන යටතේ 56ක් එක්ලසිව මියසික් කියනට 96ක් AI මියසික් 300 සවන්් ඩිෆෙක්ස් 1105 ඉතින් ලොක්කු කලෙක්ෂන් එකක් මේක ඇතුළෙ තියෙනවා ඉතින් ඇතරම් වටින ෆිල්මොර ලෙවන්න එක ගණ්ඩ පුළුවන්න ඉතින් ඔකොළො ගණ්ඩ බලන්ඩ එඩිට් කරන්න එක හොඳ සොෆ්ටය එකක් ටයිටල් යට ගියොත් ටයිටල් සැතරේ තුවට රැකමන් 500 තින තොට වටස නිව් කියන එක 2342 ටයිටල්ස් වර්ග ඉතින් කොච්චර ලොකු ප්‍රමාණයක් තින කියල ඔයාලට හිතාගන්න පුළුවන් ඉතින් අපි වෙනම මේ ඩවලුඩ් කරනෙකොත් හොයාගන්න අමාරු දැන් ලෙවන්න එක මේක ඔයාලට දීල තියෙන ඔගොල්ලොන්ගේ පැකේජ් එකටම ට්‍රන්සිෂන්ස් ගතව ට්‍රන්සිෂනුත් ඒහා සමානෝම තියෙන ඒගේ ෆෙක්ස් ගත්තෝ තලු තොල් ෆෙක්ස් වර්ගේ ඇඩ්ඩලා තියෙනවා තින් එලමන්ස් ගත්තොත් එලමන්ස් සුත් ලොකු ප්‍රමාණක් ඇඩ්ඩලා තියෙන මේකල ඕගොලන්ට YouTube වීඩියස් කරන ඇත්තන වටින මේක ස්පිටි ස්ක්‍රීන් ගත්තොත් බේසික්ෙන් තිහත් තින ස්පිටි ස්ක්‍රීනන් ගඩිය යුස්වෙන්න එකදී ඕගොල්ලොන්ට ෆුටේජස් තුන හතරක් එකට පෙන්න්න ඕන්න එක කලිප් එකකින් මේකත පාච්චි කරන්න පුළුව ඉති ඒවගේම අපි ටයිම් ලයින ගෙන ගත්තු ටයිම් ලයිනට උඩින් වලට පෙන අන්ඩුව එක තියෙනවා ඒවගේම ප්‍රීඩුව එක තියෙනවා ඩිලිට් එක තියෙනවා කට් ස්පලිට් එක තියෙනවා ඒගේම එඩිට් කරන්න වෙනම එකක් තියෙන එක සයිලන්ස් ඩිටෙක්ෂන් කියලා ක්‍රමයක් තියෙනවා ඒවගේම ස්පේස් ටු ටෙක්ස්ට් ටෙක්ස්ට ස්පේච් කියලා අලුතෙම ලෙවන්න එකටම හඳුනවා දීපු ක්‍රමයක් තියෙනවා ඒවගේ වට පුල මෙතන වීඩියෝ කැට්කරොත් තවත් දෙවල් ඇඩ්ඩනවා තිම් ටයිම් ලයින් එකනම් ඒ විදිහටම වට බලාගන්න පුළුව ටයිම් ලයින් එකයි මේ ටිකවට ඒ විදිහේම බලාගන්න පුළුව අපි බලමු ටයිම් ලයින්න තා මොද මෙතෙන්ට ඇඩ්බෙන්න්න කියලා වීඩියෝවක් ඇඩ් කරපු ගම අපි බලමු මේකට වීඩියෝවක් ඇඩ් කරලා සාමනව මේක තින විඩියෝ මෙතෙන්ට ඇඩ් කරන එතුට හට වෙන මේක වීඩියෝ ඇඩ් කරපු ගම මෙතන ඇඩ් වෙනම වෙන්නම ක්‍රොප් එක ඒ වගේම ස්පීඩ් එක ඒවගේම ඇඩ්වාන්ස් කල ටූල් එක ඇඩ්බෙනවා ඒගේම ක්‍රෝම කිය එක ඩියවරේෂන් එක මෝෂන් ට්‍රකින් කී ෆ්‍රේමි ඇඩ්බෙනවා ඒටික හොන් ඇඩ්ඩෙන මෙතෙන්ට ඉතින් වාට මතකරිමං ෆිල්මෝර එක්කෙ ස්පීඩ් ගැන කියරදුන ස්පීඩ් රෑම්පි ති මේ පාර ස්පීඩ් රෑම්පිගේ ලොකුම වෙනසක් වෙලා තියෙනවා මට පුල මේ කලිකර පස්සේ ස්පීඩ් රෑම්පිං එක යන්න රෑම්පිකට කර පස්සේ වාට පේන මෙතැන අපිට කී ෆ්‍රේම් වලින් මේක කස්ටමයිස් කරගන්න පුළුවන් ස්පීඩ් එක ඉතින් මේෝ ගැන මම ඉස්ස හට ෆුල් ටියටෝරියල්ලයක් ගෙන ස්පීඩ් රෑම්පිං වලට වෙනම කෙන මේ අලුත්තෙන් අප ෆෙට් කොහොමද එකට වැඩ කරන්න කියලා මං ගොලට වෙනම ටියටෝරියල් එකක් කරනවා විටියටෝරල් කිහිපෙක් ඇතුක ඕගොලොන්ට ලොක්කු නොලෙජ්ජයක් ගන්න පුළුවන් මේක ගැන සම්පූර්ණ විස්තර එකතොට වීඩියක ටිකටික දික්තෙනවා ඒකවාට වැදගත් වෙයි ඉති මේක මං ඔක්කොම කියලා දෙන්නන්න මොකද මේක එතකොට ගොල්ලොන් එක පාට
ප්‍රශ්නයක් කන්න පුල මේක මොකක්ද මේක මොකක්ද කියන එක පාට වට පැදින ඇතිවන්න වෙන්න පුළුව තිම මේ ගැන එකින් එකට ඔවුලතික කතා කරනවා ඉං දැනට මෙච්චරයි මම ඔගුලත කතා කරන්නේ ඉතිං ඔගොල්ල බලන්න ෆිල්මර ලෙවන්න එක බයි කරන්න ඉ ඇත්තරම වටමවා ෆිල්මොර එක්ෙක් ඩඩි ඇත්තරම ගොඩම්ම ඉදිරියෙන් ඉන්න ෆිල්මොර ලෙවන්න එක ඉතිං ලෙවන්න එක තව අප්ඩේට් දෙනවා අප්ඩේට්න ස්තරහට ඉතින් අප්ඩේට් එක තව අලුත් ෆීචස් එකතු වෙන්න පුළුවන් තොට ෆීචස් එක ඔගොලොන්ට ලොක්කු ගේමක් ගහන්ඩ පුළුව ෆිල්මොල ලෙවන්න එක තුළි එක්කටත් වඩා 9එක්වල්ට වඩා ලෙවන්න එකින් ඔගුලට ලොකු ගේමක් ගහන්නවා මේ විඩියෝ සදනටම ගොඩම් වදගත් වෙන මොද මේක ඕල් ටෙම්පලේට් න ටෙම්පලේට් ලින් ටෙම්පලේට් පචිරන පුලන් අපිට වෙන හොන්දන්න ටෙම්පලේට් මේකම ටෙම්පලේට් තිනවා ඒවගේම ෝඩියෂලයිසන් ගැන හැමදම කතා කරනවා ඒගේ මිෆෙක්් පස මේ දිරෝට ඉමේජ් ටිකෙනවා ඉතින් ගොඩම්ම වටිනා මේදී ගෝල්ට අයි Google කර ඉමේජ් ඩවන්ලුඩ් කරන දෙයන්නේ මේකෙන්ම අපිට ඉමේජ් ටික ගණ්ඩ පුළුව ඕඩියස් කත්තත් ඔගලන් ටයිබෙනම මේ සෞන්් ෆෙක්ස් ගණ්ඩෝන්න සෞන්් ෆෙක් එක්දස් එකසි පහක්තින ගැන ලොක්කු කලෙක්ෂණ එක මේ කලෙක්ෂණ ඇතරම වටිනවා එඩිට් කරද්දි ඉතින් ඇත්තරම මම මේ ගැන සම්පූර්ණ විස්තර ටිකෙන් ටික ගොලට විඩියෝස් ගන්න ඒවගේ තම මේ මෝෂන් ට්‍රකින් ගැන ලොකු ස්ත්‍ර දෙන්න තින ගොලොන්ට මොදලුතින් කොටස් ඇදලා තින මෝෂන් ට්‍රකින් වලට මේ හැමදේම අපි බලමු ඉස්සරහට ලස්සනස්සන ෆෙක්ස් වර්ග තියෙනවා BCC ලයිස් මේ ෆෙක් පාචි කරන්න පුළ මේ ගිය පරලු තිබෙන හැ එක්ක තිබෙන ඇතරම ම එක්ක තිබේ පාචි බලුව මේ වගේ තිබෙන හැ ලොකු කරක්ෂණ අදදිල තින හින්දා එඩිට් එකට වීඩියෝස් වලට ඇත්තරම ගොඩක්ම වටිනවා ඉතින් මම කියන්නෙම පුළුවන්නම් බයි කරන්න බලන්න ෆිල්මොට ලෙවන්න එක අපිස්සාට බලමු තව එක වීඩියෝස් ඉතින් ඒවගේ මොකට එක්ස්පෝට් එක පරණ විදිහටම එක්ස්පෝට් කරගන්න පුළුවන් ලෝකල්ලගේ MP4 දීලා ඔවතු සරි සුලිගනස් කරගන්න පුළන් ෆ්‍රේම් රේට් එක FPS වලට හැට හරි කීට හරි හදාගන්න පුළුව යගේම කෙලිම වගේ කලින් තිබ මේ ක්‍රමේ YouTubeට කිලිම ලොගින් වෙලා YouTubeට මේ හරහම අප්ලෝඩ් කිරීම හැකයාකුත් තියෙනවා ඉතින් අපි මේ විස්සට කතා කරමු කොහොමද මේවා වෙන්න කියලා ඉති මහිතන ෆිල්ම ලෙවන් ගැන ගොඩක් දෙවල් කියරගන්න ඇති කියෙන දැනගන්න ඇති කියලාද ඉතින් මේක ෆිල්මන ටෙන්න එකට වඩා ලෙවන්න එක අලුත්තරු අප්ඩේස් කිහිපයක් තින ෆීචස් කිහිපැක් කියලා තියෙනවා ඉතින් මම ටෙන්න එක කරපුවලට වඩා දෙයක් ෆිල්ම ලෙවන්න එක කරන්න පුළුව මොකද ස්පීඩ් රෑම්පිං එක පවායිදම් ලොකු නසක් කලා තින අපට ෆ්‍රේම්ස් වගේ දේවල් ඇඩ් කරගන්න පුළුව ඒවගේම අපිට කෙලිම් පික්සබේ ඒවගේ වෙබ්සයිට් වලින් ඉමේජ් ඩවන්ලෝඩ් කරගන්න පුළුවන් තක එලමස් ඇවිල්ල තියෙනවා ටයිටල් ඇවිල්ල තියෙනවා ෆෙක්ස් වර්ග ඇවිල්ල තියෙනවා ඉතින් ලොක්කෝ එකතුවක් මේක තියෙනවා ඉතින් වලට පුළුවන් මේක ඩවලෝඩ් කරගෙන බලන්න ඉතින් ෆිල්මර ලෙවන්න එක ඇත්තරමකිවොත් එක්කට වඩා ෆිල්මර එක්කට වඩා ගොඩක්ම ඉදිරියෙන් ඉන්න ඉතින් අපිට තව බලාපොරත්ත පුළන් ෆිල්මර ලෙවන්න එක ඉස්සර හබ්බට තාලු අලු දෙවල් එයි කියලා මේ කොල්ල අලුත් අලුත් ෆීචස් අප්ඩේට් කරන නිසා අලුත් අලුත් ෆීචස් එකතු කරන නිසා අපිට ෆිල්මර ලෙවන්න එක ලේසියෙන්ම එඩිට් කරගන්න ලේසි මොකද ලෝන් PC වල්ට වගේ සාමාන්‍යෙන් ප්‍රමිය පෝවල්ට යන්න බරියට වගේ ෆිල්ම් මෝල ලෙවන්න එක ගොඩක්ම වැදගත් වෙයි ඉතින් ෆිල්ම ලෙවල්ල ඩවල් කරගෙන ඔකුල මේ දෙවලත් හද බලන්න ඉස්සාම ලෙවන්න එකින් කරන්න පුළුවන් හොඳ වැඩ එකක් ඔවල්ට ගන්න බලාපොරොත්තු වෙනවා ඉතින් මතයිතු දැම්ම කියලා පලති නර්ව සබ්ස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා බෙල් එකක නොටිෆිකේෂන් ඔල් කියලා දාගන්න එතකොට මම දාන හැම වීඩියෝ එකක් වගේම ගාවටම ගෙන්න ගන්න පුළුවන් එහෙනම් ඊළඟ වීඩියෝ හම්බෙනවා වලට සුබ දවසක් මම ලොයි දිසානායක